සාදරයෙන් පිළිගන්නවා ටෙක් බූම channel එකට. ඉතින් යාළුවනේ අද ඔයගොල්ලෝ වෙනුවෙන් ගේන්නේ voltage සහ ampere control කරන්න පුළුවන් bench power supply එකකට ගැලපෙනම board එකක්. ඉතින් මේ පාරේ එකේ කුඩාක් ලෙඩ අඩුයි voltage හොඳට control කරන්න පුළුවන්. ඒ වගේම ampere superiorම control කරන්න පුළුවන්. අර කලින් පාර වගේ transistor heat වෙන ප්‍රශ්න මොනවත් නැහැ. මේකේ ඔයාලට මම අන්තිමට පෙන්නනවා ampere 5ක් load කරනවා කිසිම heat sink එකක් නැතුව එච්චර performance තියෙන board එකක්. ඉතින් යාළුවනේ එහෙනම් අපි යමු වැඩි කතා නැතුව වීඩියෝ එකට. අද ඔයගොල්ලෝ වෙනුවෙන් ගේන වීඩියෝ ස්පොන්සර් කරන්නේ JLC PCB website එක. ඉතින් ඔයාලට අලුත් feature එකක් කියලා තියෙනවා flex PCB design කරන්න. ඉතින් මම ඒ ගැන ඔයාලට මම PCB එක design කරලා විස්තර කරන්න. ඉතින් ඊට අමතරව ඔයාලට මෙතන layer 8 ඒ වගේම PCB assembly 3D printing වගේ features ගොඩක් හම්බෙලා තියෙනවා. ඉතින් ගොඩක් අය තිබ්බා මෙතන account එකක් හදාගන්න ප්‍රශ්නයක්. ඉතින් ඔයාලට account හදන්න දෙයක් නැහැ. Gmail account එකක් තියෙනවා නම් නිකම්ම log වෙන්න පුළුවන්. login කියන තැනට ගිහිලා Gmail එකෙන් log වෙන්න. ඊට පස්සේ ඔයාලට මම දුන්න මේ grab file එක මෙතනින් ඔයාලට upload කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලා හදාගත්ත grab file එකක් උනත් ප්‍රශ්නයක් නැහැ. ඉතින් මම ඒක ඉදිරියේදී කියලා දෙන්නම් කොහොමද software එකකින් grab file එක design කරගන්න කියලා. ඉතින් ඔයා මේ grab file එක upload කරාට පස්සේ මෙන්න මේ විදිහට preview එකක් පෙන්නනවා. ඉතින් මෙතනින් ඔයාලට තියෙන්නේ මේ PCB එකේ ඔයාගේ මොන හරි වැරද්දක් අඩුපාඩුවක් තියෙනවා නම් ඒක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන තියෙන මේ මිලිමීටර් කියන section එකේ ඔයා 100 තියාගන්න. එතකොට PCB 5ක් ඩොලර් 2ක් වගේ මුදලකට ගන්න පුළුවන්. ඒ වගේම මෙතන colors ගොඩක් තියෙනවා. ඉතින් ඔයාලට color වලට මුදලක් add වෙන්නේ නැහැ. ඉතින් ඊළඟට තියෙන මෙන්න මේ එතන option එකෙන් save card දෙන්න. එතකොට ඔයාලට නිකම්ම pop up වෙනවා. කාඩ් එකට වැටුණා කියලා. ඉතින් ඔයාලට ඒ කාඩ් එකෙන් මෙන්න මේ විදිහට ක්ලික් කරලා කාඩ් එක ඕපන් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ මෙතන මේ ඔයාගේ සම්පූර්ණ ගාන මෙතන secure checkout කියන බටන් එක ක්ලික් කරන්න තියෙන්නේ. එතන මෙතන මේ තියෙන උඩ තියෙන තැනින් ඔයාගේ address එක, ඒ වගේම postal code එක, ඔයාගේ number එක ඒ ටික හරියට upload කරන්න තියෙන්නේ. මහ ලොකු දේවල් නැහැ. ඊට පස්සේ මෙතනින් ඔයාලා කෙලිම මෙන්න මේ උඩ තියෙන option එක දීලා ඔයාලට පල්ලෙහාට යන්න පුළුවන්. මේක තමයි ගොඩක් අයට අමාරු තැන මේ ලොකු ඩොලර් ගාණක් පෙන්නනවා කියන එක. ඉතින් මේක ඔයාලට මේ FedEx වගේ එහෙම නැත්නම් මේ යට තියෙන එයා මේල් වගේ එකට දාගත්තාම මේ මුදල ගොඩක් අඩු වෙනවා. ඔයාලා ඒක බය වෙන්න එපා. පටන් ගත්ත ගමන් ඩොලර් 80 ගාණක් තිබ්බට. ඉතින් ඒක ඔයාලා මෙතනින් settings ටික හැදුවට පස්සේ ඔයාලට තියෙන මෙතනින් confirm කරන්න. ඊට පස්සේ ඔයාලට ටික වෙලාවකින් මෙන්න මේ විදිහට එනවා. මේකෙන් pay directly කියන එක තමයි ඕනේ recommend කරන්න ඒගොල්ලෝ. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතනින් payment process එකට එන්න. ඉතින් ඔයාලට මෙතන ඉස්සරවම තියෙන PayPal. ඉතින් PayPal වලින් අපිට ගෙවන්න බෑ. ඉතින් ඒ නිසා අපි credit card එකෙන් හරි debit card එකෙන් හරි ගෙවන්න පුළුවන්. ඊට පස්සේ මෙතනින් ඔයාලට තියෙන coupon තියෙනවා නම් ඔයාලට coupon එකක් click කරලා ඉතින් අඩු ගාණ ඔයාගේ card එකෙන් ගෙවන්න පුළුවන්. ඉතින් ඔයාලා දන්නවා මේ card එක ගෙවන්න මේ secret code අනම්මන ටික දාගෙන pay කරන්න තමයි තියෙන්නේ. ඉතින් යාළුවනේ දවස් 5ක් වගේ ඇතුළත මට මේ PCB ටික ලැබුණා. ඉතින් මේ බෝඩ් එක වලට පේනවා ඇති හොඳට වැකුම් කරපු බෝඩ් එකක් විතර තමයි එන්නේ. ඉතින් ආයේ කිසිම ඩැමේජ් එකක් වෙන්නේ නැහැ පට්ට quality. ඉතින් මම මේ පාර බෝඩ් එකේ ගොඩාක් දේවල් කරලා තිනවා. ඒ වගේම පුංචි කේස් එකක් තියෙනවා. මේකේ මම components ටික print කරලා නැහැ මේකේ විදිහට. ඉතින් මම මේකේ තියෙන components මොකද මට සමහරක් value sure නැහැ. මම මොකද මේක test කරලා නෙවෙයි මේ draw කරේ. ඉතින් මේක ඔයාලට හරි වැලියු දාලා කරන්න ඕනේ. මොකද මම මේක කලින් වෙන තැනකින් ගත්ත එකක්. මේ ඩයග්‍රෑම් එක. ඉතින් ඒ නිසා මේ ඩයග්‍රෑම් එකේ සමහරක් තැන් මටත් ෂුවර් නැති නිසා මම කිසිම වැලියු එකක් දැම්මේ නැහැ. නමුත් දැන් මම දන්නවා මේකේ වැලියු මොනවද කියලා. ඉතින් අපි මේ වැලියු ටික මම ඉස්සරහට කතා කරන්න. ඉතින් යාළුවනේ ඔයාලට පේනවා ඉතින් මේකේ components ප්‍රමාණය ගොඩක් අඩුයි. හැබැයි මේ හරියට මේ වැලියු ටික දාගන්න ඕනේ නැත්නම් මේ වැඩේ ෆේල් වෙනවා. ඒ කියන්නේ වැඩ කරන්නෙම නැහැ. ඉතින් හරි පරිස්සමෙන් මේ වැලියු පාවිච්චි කරන්න ඕනේ. ඉතින් මේකට මම මේ වගේ volume control දෙයක් පාවිච්චි කරනවා. ඒකේ වැලියු දෙක මම ඉස්සරහට කියන්න. ඉතින් ඒ වගේම මෙන්න මේ core එක අපිට ඕන වෙනවා. මේකින් තමයි මේ SMP type වල අනිවාර්යයෙන්ම මෙහෙම තමයි බක් කන්නට වැඩ කරන්නේ. ඉතින් මේ XL 4016 කියන IC එක තමයි superior IC එකක්. ඇත්තට මම මේක ඉදිරියේදී මාර ඉදිරිය වර්ණනාවක් කරන්න. මොකද මම හිතුවට ගොඩක් මේකේ මම වැඩ ගත්තා. ඉතින් ඒ වගේම මේක තියෙන rectifier එකක්. මේ rectifier එක පාවිච්චි කරන්නේ අපි හැදෙන pulse එක DC කරගන්න. ඉතින් ඒ වගේ cap ටිකක් සහ ඊතුරු resistor value ටිකක් තමයි තියෙන්නේ. ඉතින් යාළුවනේ මේකේ components ටික මම දැන් normal ඇතුළට දානවා. හැබැයි මේකේ සියලුම components ටික මම print කරලා ඒ කියන්නේ මේ වීඩියෝ එකේ අවශ්‍ය තැනදී මම දාන්නම්. ඒ වගේම documents වලදීත් ඔයාලට මේකේ grab file එක සහ මේක single layer print කරගන්න පුළුවන්. කියන්නේ තමන්ට ගෙදර වුණත් board එක හදා ගන්න පුළුවන්. ඒ components ටික details ටික මම පල්ලෙහා description එකේ දාලා තියන්නම්. ඒකෙත් මම මේකේ component ටික මොනවද කියන එක මම වෙනම top layer එක දීලා තියෙනවා. ඉතින් ඊට අමතරව මම වීඩියෝ එකේත් අවශ්‍ය තැනදී මම මේ top layer එකේ photo එකක් දානවා. ඔයාලට එතනින් screenshot එකක් ගහගන්නත් පුළුවන්. මොකද මේක මම ගන්නකොට තිබ්බ values නෙවෙයි. මම අන්තිමට මේක මේ අන්තිමට නිර්මාණය කරලා ඉවරනකොට දාගත්තේ මට ඕනේ values. ඒ කියන්නේ ලංකාවේ තියෙන values. ඉතින් ඒ නිසා මතක තියාගන්න මේක අර ඒ හින්දා බෝඩ් එකේ මම කිසිම value එකක් print කරලා නැහැ. ඉතින් ඒ ටික ඔක්කොම වෙනම top layer එකක silk layer එකක් මම වෙනම දීලා තියෙනවා. ඉතින් ඔයාලා අනිවාර්යයෙන්ම ඒක
ඩවුන්ලෝඩ් කරගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේකේ තියෙන කම්පොනන්ට්ස් ටික දාන්න. අනිත් එක මම දැන් මෙතන පාසන එක සහ ඒ දියලු මේ assemble කරන එක ටිකක් skip කරන්න. මොකද ඔයාලගේ time එක අපරාධ නිසා. ඊට පස්සේ අපි බලමු මේක test කරන එක සහ ඔයාලට මේකේ මට කියලා දෙන්න ඕනේ මොන හරි education තියෙනවා නම් ඒ ටික මම ඊළඟට කියලා දෙන්නම්. ඉතින් යාළුවනේ බෝඩ් එකේ වලට පේන ඇති කම්පොනන්ට්ස් කිහිපයක්ම දැන් මම පාස් කරගෙන තියෙනවා. ඉතින් ඒකේ මම විස්තර කරන්නම් පිළිවෙලට. ඉතින් මෙතන වලට පේන ඇති මේ කොළ පාට කැපැසිටර්ස් තියෙන ඒවා මයිල කැපැසිටර්ස්. එහෙම නැත්නම් 100 නැනෝෆැරඩ් කැපැසිටර්ස් තමයි. එහෙම නැත්නම් 104 කියන වැලියු එක තමයි තියෙන්නේ. ඉතින් ඊට එහා පැත්තෙන් තියෙන මෙන්න මේ කැපැසිටර් එක මේක ඉලෙක්ට්‍රොලයිට් එකක්. ඒක 1 මයික්‍රෝෆැරඩ්. ඒකේ ඍණ පැත්ත පේන ඇති පාසලා තියෙන විදිය. ඉතින් මම ඒක බෝඩ් එකේ ලකුණු කරලා තියෙනවා. ඉතින් මෙතන 100 ohms රෙසිස්ටර් එකක් තියෙනවා. ඒ වගේම මෙතන රෙගියුලේටර් එකක් තියෙනවා. මේක ඇවිල්ලා 78.12 කියන වැලියු එක. ඉතින් ඒක IC එක පරිස්සම් වෙන්න තියෙන්නේ. ඉතින් වලට පේන ඇති මෙතන තියෙන්නේ රෙගියුලේටර් IC එක සහ රෙක්ටිෆයර් එක. ඉතින් මේ රෙක්ටිෆයර් එක 20/100 එහෙම නැත්නම් ඇම්පියර් 20ක් කොරොත්තු දෙන රෙක්ටිෆයර් එකක්. ඉතින් ඒ හින්දා ඔයාලට කිසි බයක් නැහැ ඇම්පියර් 10ක් ගන්න එක. ඉතින් මේ තියෙන්නේ ඔක්කොම ස්මූතින් කැපැසිටර්ස්. ඊට පස්සේ මෙතන පේනවා ඇති 100 කිලෝ ohms රෙසිස්ටර් එකක් තියෙනවා. ඉතින් මෙතන 200 මෙන්න මේ අතරමැද තියෙන එක 200 කිලෝ ohms. ඒක අනිවාර්යයෙන්ම දාන්න ඕනේ. ඉතින් ඊට හැපෙන කැපැසිටර් එක ඇවිල්ලා රෙගියුලේටර් එකෙන් output එක ස්මූත් කරන්න තියෙන්නේ. ඉතින් ඒ අතරමැද තියෙන රෙසිස්ටර් එකෙන් කරන්නේ maximum current එක කොච්චරද කියන එක. ඉතින් මේ IC එක ඇවිල්ලා LM358 op amp එක. ඉතින් ඊට මැදින් තියෙන ඉන්ඩක්ටර් එක. ඉතින් මේ තමයි ඉන්ඩක්ටර් එක. ඉතින් ඒ ඉන්ඩක්ටර් ඔතන්න මම පාවිච්චි කරලා තියෙන 1 mm කම්බි එකක් දෙපොට දාලා ඒකෙන් ටර්න්ස් 22ක් වට 22ක් ඔතලා තිනවා. හොඳට මෙන්න මේ වගේ ලස්සනට ඔතා ගන්න ඕනේ. නැත්තම් හම් එකක් එනවා මේ ඉන්ඩක්ටර් එකෙන්. ඒ හින්දා මතක තියාගන්න හරියට ඔතා ගන්න ඕනේ ඒක. ඉතින් ඊට පස්සේ ඔයාලට පේනවා ඉතින් මේකේ කම්බි දෙක මැනේජ් කරගන්න ගානට මේ පාස් කරන සිදුරු දෙකට. ඉතින් ඒක තමයි මේකේ තියෙන විශේෂම දේ. මොකද ගොඩක් අයට කරගන්න බැරි ඉන්ඩක්ටර් එක. අනිත් ඒවා නම් ප්‍රශ්නයක් නැහැ. ඉතින් මට පොඩක් ආයි කියන්න ඕනේ අර LM358 කියන op amp එක. මම ඒ ගැන පොඩක් පස්සේ විස්තර කරන්නම් op amp එක සහ regulator IC එක ගැන. මොකද නැත්තම් ඒක ගැන ඔයාලට තේරුම් නැහැ. මම මෙතන බෝඩ් එකට ගෙනල්ලා පාස් කරන එක විතරනේ කරන්නේ. ඉතින් ඊළඟට අමතරව මෙතන මෙන්න මේ ෂන්ට් රෙසිස්ටර් එක. මේක මම පැහැදිලි කරන්නම්. මේක මම ඉස්සරවම හිතාන් හිටියේ මේකට කම්බියක් වගේ පාවිච්චි කරන්නම් කියලා. හැබැයි ෂන්ට් රෙසිස්ටර් එකට ඊට වඩා පොඩ්ඩක් වෙනස් වුණා. මම ඒක අන්තිමේට වීඩියෝ එකේ පෙන්නන්නම්. ෂන්ට් රෙසිස්ටර් එක ඔයාලට පේනවා ඉතින් මම සෙරමික් 0.22 රෙසිස්ටර් එකක් තමයි දාලා තියෙන්නේ. කියන්නේ 0.22 5 වොට්ස් රෙසිස්ටර් එක. ඉතින් ඒ රෙසිස්ටර් එක ඔයාලට සාමාන්‍ය ෂොප් එකකින් ගන්න පුළුවන් ඕන ඇම්ප් වලට පාවිච්චි කරන පවර් ඇම්ප් වලට පාවිච්චි කරන රෙසිස්ටර් එකක්. ඉතින් ඒව ගන්න තියෙනවා. ඉතින් ඉන්ඩක්ටර් එක ඔයාලට පේනවා ඉතින් ලස්සනට සෙට් වෙලා තියෙනවා. ඊට පස්සේ ඔයාලට පේනවා ඉතින් මේකේ තියෙනවා ඉස්සර IC එකයි රෙගියුලේටර් එකයි. ඒ දෙකට හීට් සින්ක් එකක් දානවා නම් අනිවාර්යයෙන්ම සෙපරේටර්ස් දාන්න ඕනේ. නිකම්ම දාන්න බෑ ෂෝට් වෙනවා. එහෙනම් මතක තියාගන්න ඒක. එහෙම නැත්නම් ඔයාලා වෙන වෙනම හීට් සින්ක් දෙකක් දාන්න පුළුවන්. එතකොට අවුලක් නැහැ. ඉතින් IC එක නම් ගොඩක් රත් වෙන්නේ නැහැ. හැබැයි රෙක්ටිෆයර් එක maximum 10 amps වලට යනකොට ලාවට පොඩ්ඩක් රත් වෙනවා. ඉතින් අපි දැන් බලමු මේකේ වොලියුම් කන්ට්‍රෝල් දෙක. ඉතින් මේකේ ඔයාලට පේනවා ඇති 50k රෙසිස්ටර් එකක් තමයි මම කරන්ට් එක අඩු වැඩි කරන්න පාවිච්චි කරන්නේ. ඉතින් ඔයාලා ඒකට මම රෙකමන්ඩ් කරන්නේ 50k වගේ රෙසිස්ටර් එකක් දාන්න නැතුව 20k දාන්න. එතකොට පොඩ්ඩක් IC එක පරිස්සම් කරගන්න අපිට පුළුවන් බය නැතුව. ඉතින් වෝල්ටේජ් රෙගියුලේට් කරන්න 10k එකක් දාන්න. ඉතින් 10k එකක් නැත්නම් 5k දැම්ම නම් ටිකක් ලොකු රේන්ජ් එකක් අතරේ කන්ට්‍රෝල් කරන්න පුළුවන්. නැත්නම් පොඩි තැනක තමයි මේ 10k එක තියෙන්නේ. හැබැයි 50k එකේ අවුලක් නැහැ. කරන්ට් එක උඩ ඉඳන් පල්ලෙහාටම තියෙනවා. ඒක ඔයාලට තේරෙයි 10k රෙසිස්ටර් එකක් දැම්මට පස්සේ. ඊළඟට මම සප්ලයි දෙන්නේ දැනට මේ HP ලැප්ටොප් charger එකකින් ඒක වෝල්ට් 19 මං ගාව මේ වෙලාවේ වෝල්ට් 40 පවර් සප්ලයි එකක් නැහැ. හැබැයි 40ක් බය නැතුව මේකට දෙන්න පුළුවන් රෙකමන්ඩ්. මොකද මේ IC එක ගැන මම දන්න නිසා. ඉතින් මම කලින් පාර LM සීරීස් එකකින් කරනකොට මම එපා කියලාම කිව්වා. අපි දැන් බලමු මේකේ කරන්ට් එක සහ වෝල්ටේජ් එක ගැන. ඉතින් ඔයාලට වෙනද මම සප්ලයි දීලා තියෙන්නේ මේකට. අපි දැන් ඉස්සරම වෝල්ටේජ් එක රෙගියුලේට් කරලා බලමු. මම මල්ටිමීටර් එක වෝල්ටේජ් රේන්ජ් එකට දාලා තියෙන්නේ. දැන් ඔයාලට වෙන්නේ 19ක් එනවා මැක්සිමම් මම දීලා තියෙන චාර්ජර් එකට 19ක්. ඉතින් දැන් මම මේකෙන් කරකලා පෙන්නන්න. මේක චුට්ටක් අමාරු අල්ලගෙන මේක කරගන්න. හරි. දැන් අපි ටික ටික කරගලා බලමු. ඔයාලට වෙනදී අර එක තැනකදී ටක් ගාලා වෝල්ටේජ් වෙනස් වෙනවා. ඉතින් යන්නේ එකයි මම කිව්වේ 5k වගේ රෙසිස්ටර් එකක්. එහෙම නැත්නම් මල්ටි ටර්න් වොලියුම් කන්ට්‍රෝල් එකක් දාගත්තා නම් අමාරු මේ වැඩේට. ඉතින් මොකද නැත්නම් චූටි වෝල්ටේජස් වලට හදන්න ටිකක් අමාරුයි මේ නෝමල් වෝල්ටේජ් මේ වොලියුම් කන්ට්‍රෝල් වලින්. ඉතින් බිඳුවේ ඉඳගෙන 1.2 තමයි අඩුම අවමය 1.2 ඉඳගෙන අපි දෙන මැක්සිමම් වෝල්ටේජ් එකටම අපිට මේකේ වෝල්ටේජ් කන්ට්‍රෝල් කරන්න පුළුවන්. බිඳුවට ගේන්න බෑ. 1.2 කියන හොඳටම ඇති. මොකද සාමාන්‍යයෙන් ප්‍රොසෙසර් එකකට එන يعني ලැප්ටොප් ප්‍රොසෙසර එකකට VG එකට ඉන්පුට් කරන වෝල්ටේජ් එක. ඉතින් ඊට අමතරව يعني ලැප්ටොප් එකන සාමාන්‍යයෙන් ඉතින් ෂෝට් සර්කිට් වගේ හොයනවා නම් තමයි නැත්නම් රනින් වෝල්ටේජ් එක නම් 0.8යි. ඒක ගැන ඉතින් ඉදිරියේදී ඉගෙන ගන්න හම්බෙයි ඔයාලට. ඉතින්
අපිට ඒතර බය නැතුව ටීවී එක උනත් ප්‍රොසෙසර් එකට දෙන වෝල්ටේජ් එක ගැන දෙන්න පුළුවන්. ඉතින් අපි දැන් බලමු කරන්ට් එක. ඉතින් මම ඇම්පියර් වලට දැම්මා. දැන් ඇම්පියර් වලට වෙනද 0.01 ඉඳන් තමයි වැඩි වෙන්නේ. ඉතින් අපි දැන් බලමු මේක හිමීට වැඩි කරලා ඔයාලට පේනවා ඉතින් ඇම්පියර් එක හොම උඩට ගෙනියන්න පුළුවන්. බය නැතුව. ඉතින් ඔයාලට පේනවා ඇම්පියර් දැන් දෙකක් ගිහිල්ලා තියෙන්නේ. මේක නම් ටිකක් හිමීට යවන්න පුළුවන්. ඔයාලට මෙන්න බින්දුව අපි දැන් ආයෙ වැඩි කරමු. අර මේක 50k ගේ මේක ඇම්පියර් එක නම් ඇඩ්ජස්ට් කරන්න ලේසි. හැබැයි වොලියම් කන්ට්‍රෝල් එකට තමයි වෝල්ටේජ් තමයි චුට්ටක් අමාරු. ඉතින් අපි දැන් මේක ටික ටික වැඩි කරමු. ඔයාලට පේනවා ඇති මගේ දැන් මල්ටිමීටර් එකේ අර මැක්සිමම් රේන්ජ් එකට ලං වෙලා හින්දා ඩිස්ප්ලේ එක තැඹිලි පාට වෙනවා. ඉතින් ඔයාලා දන්නේ නැති හොබෝ ටෙස්ට් එකේ මම වීඩියෝ එකක් කරලා දිනවා මගේ මල්ටිමීටර් එක ගැන. ඉතින් අපි දැන් 5 amps වලින් තියලා තියෙමු ටිකක් වෙලා. ඉතින් බලන්න හීට් සින්ක් එකක්වත් නැහැ. මේ බෝඩ් එකට හීට් සින්ක් එකක්වත් නැහැ. කිසි ප්‍රශ්නයක් නැහැ. කිසි අවුලක් නැහැ. මොකද මට මේක ෂුවර් එච්චරකට ෂුවර්. 5 amps කියන්නේ ඉතින් සාමාන්‍යයෙන් අර ලීනියර් එකක නම් මේ වෙනකොට ගිනි ගහන රත් වෙලා ට්‍රාන්සිස්ටර් එක. ඉතින් ඔයාලට පේන්නේ නැති දැන් මම මේක තව අපි බලමු. මේ විදිහට අඩු වැඩි කරගන්න පුළුවන්. ඔයාලට පේන්නේ නැති පොඩි ගෑන් වලින් ඉතින් ඔයාලට මේකෙන් අර බය නැතුව ෂෝට් සර්කිට් එකක් එහෙම ටෙස්ට් කරගන්න කිසි අවුලක් නැහැ. පවර් කරන්ට් ඉන්ජෙක්ට් කරන්න නියම පවර් සප්ලයි එක. ඉතින් පේන්නේ නැති මම එක තැනක තියාගන්න try කරන්නේ. දශම ස්ථානවලත් පුළුවන්. ඒ කියන්නේ 0.5 0.1 ඒ කියන්නේ මිලි ඇම්පියර් 100 200 300 වෙනකන් කිසි ප්‍රශ්නයක් නැහැ තියන්න පුළුවන්. දැන් පේන්නේ නැති මේ මිලි ඇම්පියර් 100. ඉතින් මේක පොඩි ඒවා හින්දා මේ ඔයාලා පුළුවන් නම් මල්ටි ටර්න් ලොකු මල්ටි ටර්න් තියෙනවා වොලියම් කන්ට්‍රෝල් අන්න ඒ වගේ දෙකක් දාගන්න. එතකොට ලේසි. අපි දැන් ඇම්පියර් ගන්න මැක්සිමම් දාම් බලන්න. ඉතින් ඔයාලා පේන්නේ නැති මම ඊට වඩා වැඩි කරන්නේ මොකද මල්ටිමීටරේ ඇම්පියර් 10ට වඩා යන්න බෑ. දැන් ඔය මම 9ට ලං කරා. ඉතින් ඔයාලට පේන්නේ දැන් ඇම්පියර් 8 තියෙන්නේ. ඇම්පියර් 5 වෝල්ට්ස් වලින් මේ මම රෙගියුලේට් කරන්නේ 5 වෝල්ට්ස් වලින්. 5 වෝල්ට් තියෙනකොට තමයි මේ ඇම්පියර් අඩු වැඩි කරන්නේ. ඉතින් බලන්න දැන් මම මේ MOSFET එකෙන් අල්ලන් ඉන්නවා මොනවත් වෙන්නේ නැහැ. ඔයාලට පේනවා ඉතින් මේ අල්ලගෙනම ඉන්නේ හීට් වෙලාවත් නැහැ. ඉතින් නිකම් වෝම් ගතියක් තියෙන අතර දැන ඉන්නේ. ඔයාලට පේනවා මෙහෙම අල්ලන් ඉන්න බෑනේ. හීට් වෙනවා නම් ඉතින් රෙගියුලේටර් චුට්ටක් රත් වෙනවා. ඒක සාමාන්‍ය දෙයක්. ඒ කියන්නේ රෙක්ටිෆයි එක. ඉන්ඩක්ටරේ රත් වෙලා නැහැ. මේක නම් පොඩ්ඩක්වත් රත් වෙන්නේ. ඉතින් මේක රත් වෙන්නේ නැහැ කියන්නේ ගොඩේ ගොඩ. මොකද මේ IC එක නම් සාමාන්‍ය අපි පිච්චුනහම හරි කරදරයක් වෙන්නේ. ඉතින් රත් වෙන්නේ නැහැ. ඉතින් යාළුවනේ මම ඩයග්‍රෑම් එකෙන් පොඩ්ඩක් පැහැදිලි කරන්න පටන් ගන්නම් කියලා හිතාගත්තේ. ඉතින් මේක මම ඉස්සරවම ඉන්පුට් එකේ ඉඳන් පටන් ගන්නම්. මෙතන තමයි සප්ලයි ඉන්පුට් එක. ඉතින් ඔයාලට පේනවා ඉතින් මේකේ මෙන්න මේ පළවෙනි මේ පාත් එක ප්ලස් පාත් එක මේ කෙලිම ඇවිල්ලා පහට සෙට් වෙලා තියෙන. ඉතින් මේ ඇවිල්ලා මේක තමයි XL 4016 කියන රෙගියුලේටර් IC එක. මේක ඇවිල්ලා වේරියබල්. ඒ කියන්නේ මේ VR. ඒ කියන්නේ මේක වෙනස් කරන්න පුළුවන් අවුට්පුට් වෝල්ටේජ් එක. එහෙම රෙගියුලේටර් එකක්. ඉතින් මේකේ විශේෂත්වය තමයි මේක නිකන් ට්‍රාන්සිස්ටර් එකකින් ලීනියර් රෙගියුලේටර් නෙවෙයි. මේක ඇවිල්ලා පල්ස් මෝඩ් ටයිප් එකේ රෙගියුලේටර්. කියන්නේ ඉන්ඩක්ටර් එකක් දාලා අපි SMPS බක් කන්වර්ටර් එකක් වගේ තමයි මේක වැඩ කරන්නේ. ඉතින් යාළුවනේ ඔයාලට පේනවා ඇති මේකේ මෙන්න මෙතන මේ IC එක වෝල්ට් අපි 40ක් තමයි මම ඔයාලට කිව්වේ මේකට දෙන්න පුළුවන් කියලා. ඉතින් අපි ඒක ගැන බලමු දැන්. මේක තමයි මෙන්න මේ XL 4016 කියන IC එක. ඉතින් මේක ඇවිල්ලා වෝල්ට් 40යි ඇම්පියර් 8ක් වෙනකම් වැඩ කරනවා. ඒ වගේම කිලෝහර්ට්ස් 180ක්. කිලෝහර්ට්ස් 180 කින් වැඩ කරන්නේ. ඉතින් ඔයාලට පේනවා ඇති මෙතන මේකේ තියෙන පින් ප්‍රමාණය පින් 5යි තියෙන. ඉතින් පින් 5 ඊටාම සරලයි. කියන්නේ ග්‍රවුන්ඩ් එක තියෙනවා, ෆීඩ්බැක් එක තියෙනවා, ඊළඟට මේ ස්විච් අවුට්පුට් එක තියෙනවා. කියන ස්විචින් අවුට්පුට් එක ඊළඟට මෙතන මේ බයිපාස් කැපැසිටර් එකක් දාන්න තියෙනවා. ඒක ඇතුලේ දාන්න බැරි හින්දා මේක එළියට අරන් තියෙනවා. ඉතින් ඊට පස්සේ V in එක තියෙනවා, වෝල්ටේජ් in එක. ඉතින් ඊටාම සරල IC එකක්. ඉතින් ඔයාලට වෙන්නේ මෙතන මේ ඩේටා ෂීට් එකේ බක් කරනට හදන විදිය විස්තර කරලා ඩයග්‍රෑම් එකක් තියෙනවා. වෝල්ට් 5 ඇම්පියර් 8 වෝල්ට් 1.2 වෝල්ට් තියෙන එක. ඉතින් මේක මහලුක දෙයක් නැහැ. මේ කරලා තියෙන්නේ මේ මෙන්න මේ ෆීඩ්බැක් වෝල්ටේජ් රෙසිස්ටර්ස් දෙක වෙනස් කරන එක තමයි කරන්නේ. ඉතින් අපි මේකට කරලා තියෙන්නේ මේ ෆීඩ්බැක් රෙසිස්ටර් එක ඇඩ්ජස්ටබල් රෙසිස්ටර් එකක් දාගත්තාම තමයි අපිට කැමති වෝල්ටේජ් එකක් ගන්න පුළුවන් වෙන්න හදා ගන්න පුළුවන්. ඉතින් ඕක තමයි මේකේ තියෙන IC එකේ කතාව. ඉතින් මම ඔයාලට කිව්වේ මේක මාරම ක්වොලිටි IC එකක්. මේක ඇම්පියර් 5ක් වගේ ගන්නවා නම් IC එක රත් වෙන්නෙම නැහැ. මේ නිකන් ලාවට වෝම් එකක් තියෙන අපිට හීට් සින්ක් එකක් නැතුව මේක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඒ වගේ පට්ට IC එකක් මේක පින් 5ක් වුණාට මේකේ වැඩ ගන්න පුළුවන් සුපිරියට. ඉතින් ඒ IC එකෙන් පස්සේ ඊට පස්සේ මෙතන තියෙනවා ඔයාලට පේනවා ඇති මෙන්න මේ ඩයෝඩ් එක. මේක අර ඩුවල් ඩයෝඩ් එකක්. කියන්නේ බයිපෝලර් ඩයෝඩ් එකක් තියෙන්නේ මෙතන.
මේ ඩයෝඩ් එක ගැන අපි කතා කරොත් එහෙනම් මේක ඇවිල්ලා 20යි 100. ඒ ඩයෝඩ් එකක් තියෙනවා මම මේකේ ඩයෝඩ් ෂීට් එක ගත්තා. ඒකේ තියෙන මේ පළවෙනි පින් එකයි තුන්වෙනි පින් එකයි අවුට්පුට් එක ඇවිල්ලා තියෙන මේ ඇනෝඩ් එක ඊළඟට කැතෝඩ් එක මෙතනින් සෙට් වෙලා තියෙනවා තනි පින් එකක් විදිහට මැද දෙවෙනි පින් එකට. ඉතින් මේකේ තියෙන්නේ ටෝටල් එක ඇම්පියර් 20ක් ගන්න පුළුවන් එක ඩයෝඩ් එකකින් 10 ගානේ. ඩයෝඩ් දෙකක් තියෙනවා අපි දෙක පැරලල් කරලා තියෙන්නේ. ඉතින් මේක වෝල්ට් 100ක් වෙනකම් වැඩ කරනවා. ඒ හින්දා බය වෙන්න දෙයක් නැහැ. මේකෙන් පල්ස් එකක් අපේ හදන මොකක් හරි සර්කිට් එක ඉන්ඩක්ටර් සර්කිට් එක වගේ ෆීඩ්බැක් එකක් ආවට වෝල්ට් 100ක් වෙනකන් ඔරොත්තු දෙන්න නිසා. ඉතින් මේක තමයි මේ ඩයෝඩ් එකකින් ඊගෙන වැඩි කියන්න දෙයක් නැහැ. ඉතින් එතකොට මෙන්න මේ වෝල්ටේජ් රෙගියුලේටින් සෙක්ෂන් එක අපි සාර්ථකව කතා කරා. ඉතින් ඊට පස්සේ මේක තව දෙයක් තියෙනවා මේ ස්මූතින් කැපැසිටර්ස්. අවුට්පුට් එක නම් මෙන්න මේ වගේ 470 මයික්‍රෝෆැරඩ් වෝල්ට් 50 කැප් එකක් දාන්න අවුට්පුට් ස්මූත් එකට ගොඩාක් ලොකු එකක් දාන්න එපා. ඉන්පුට් එකට පුළුවන් නම් 2000ක් 2200ක් දාන්න ට්‍රාන්ස්ෆෝමර් එකක් පාවිච්චි කරනවා නම් SMPS එක පාවිච්චි කරනවා නම් ඒක ප්‍රශ්නයක් නැහැ. මොකද SMPS ඇතුලේ ලොකු කැපැසිටර්ස් තියෙන නිසා. හැබැයි ට්‍රාන්ස්ෆෝමර් එකක් දානවා නම් අනිවාර්යයෙන්ම ලොකු ස්මූතින් කැපැසිටර් එකක් දාන්න ඕනේ. ඊට පස්සේ අපි යමු මේකේ මේ කරන්ට් කොන්ස්ටන්ට් කරන්ට් යුනිට් එක ගාවට. ඉතින් මේකෙදි පාවිච්චි කරන්නේ මේ LM 358 කියන op amp dual op amp එක. ඉතින් මේකේ සප්ලයි වෝල්ටේජ් අපි දැන් dual op amp එක ගැන කතා කරමු. ඉතින් මේ තියෙන්නේ LM 358 op amp එක. ඉතින් ඔයාලට පේනවා ඉතින් මේකේ op amp එකේ වෝල්ටේජ් එක ඉන්පුට් වෝල්ටේජ් එක 32යි වෝල්ට්ස් මැක්සිමම්. ඉතින් අපි දැන් කතා කරන්නේ වෝල්ට් 40ක් ගැන. ඉතින් 40ක් දෙන්න බැරි නිසා තමයි ඔයාලට පේනවා ඉතින් මෙතන මෙන්න මේ 78යි 12 කියන රෙගියුලේටර් එකක් දාලා තියෙනවා. හැබැයි 70යි 12ටත් ඔයාලා දන්නවා ඇති වෝල්ට් 38ක් 30ක් වගේ තමයි උපරිම දෙන්න පුළුවන්. ඉතින් ඒ නිසා තමයි මේ 100 ඩෝම් රෙසිස්ටර් එකක් දාලා තියෙන්නේ. මේක ඇවිල්ලා 1 වෝට් හරි 2 වෝට් හරි රෙසිස්ටර් එකක් දාන්න. ඒකේ එන එක රෙගියුලේට් කරලා ඒ කියන්නේ එතනින් පොඩි ප්‍රමාණයක් කරන්ට් එක ලිමිට් කරගෙන ඊළඟට රෙගියුලේටරයට දෙනවා. ඒතර රෙගියුලේටර් හීට් වෙන්නේ නැහැ. ඊට පස්සේ ඒන අවුට්පුට් එක 12 වෝල්ට්. ඒක අපි මේ op amp එකට දීලා තියෙනවා. ඒතර op amp එක පිච් වෙන්නේ නැහැ. ඉතින් op amp එකෙන් කරලා තියෙන්නේ මෙතන මෙන්න මේ තියෙන ෂන්ට් රෙසිස්ටර් එකකින් හැම වෙලේම ඒකේ ඩ්‍රොප් කරන වෝල්ටේජ් එක බල බල ඉන්නේ. මේක ලොකු වෝල්ටේජ් යන්නේ මෙතන ඩ්‍රොප් වෙන්නේ චූටි මිලි වෝල්ට්ස් ගාන. ඒ ඩ්‍රොප් වෙන වෝල්ටේජ් එක මැනලා ගන්න කරන්ට් ගණුව අපි දන්නවා මිලි වෝල්ට්ස් ගාන අඩු වැඩි වෙනවා. ඉතින් කරන්ට් එක වැඩි වෙන්න මෙතන පෙන්නන මිලි වෝල්ට් ගාන වැඩි වෙනවා. ඉතින් අන්න ඒක ලිමිට් කරගන්න එක තමයි මෙයා මෙතනින් කරන්නේ. ඒ ලිමිට කරන්න තමයි මෙන්න මෙතන මේ 10k එකක් දාලා දෙන්නේ. මේකට මම 50k දැම්මේ. හැබැයි ඔයාලා පුළුවන් නම් මේකට අනිවාර්යෙන්ම 20k දාගන්න. එතකොට ටිකක් සේෆ්. මොකද මැක්සිමම් කරන්ට් එක මේකේ 8ට වඩා පැන්න ගමන් ගොඩක් වෙලාවට IC එක රත් වෙන්න ඉඩ තියෙනවා. හැබැයි මගේ රත් උන්නේ නැහැ. හැබැයි IC එක වැඩි කල් පාවිච්චි කරගන්න නම් පුළුවන් තරම් ගන්න කරන්ට් එක අඩු කරගන්න. ඉතින් මෙතනින් ඒක හදාගන්න පුළුවන්. ඒ වගේම මෙන්න මේ රෙසිස්ටර් එකෙන් අපිට පුළුවන් මැක්සිමම් කරන්ට් එක කොච්චරකටද ලිමිට් කරනවා. දැන් මම දාලා තියෙන 200k. ඔයාලට මේක 100k 50k දාලා ඔයාලට මැක්සිමම් ගාන ඇම්පියර් 5ද ඇම්පියර් 8ද ඇම්පියර් 10ද කියන එක මෙතනින් ලිමිට් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මෙතන මේ op amp එකේ dual op amp එකේ අනිත් එකෙන් නිකම්ම තියෙන. ඒක යූස් කරලා නැහැ. ඒ යූස් කරලා නැති නිසා ඒකෙන් අපි අරගෙන තියෙනවා මේ error light එකක්. ඒ කියන්නේ short circuit පෙන්වන්න light එකක් LED bulb එකක් දාලා ඒ op amp එකේ ඒකට පාවිච්චි කරලා තියෙනවා. ඉතින් ඒක හින්දා ඒක ඇත්තට බය වෙන්න එපා. මේකේ එක op amp එකයි මේ අපේ driving වැඩේට පාවිච්චි කරලා තියෙන. අනිත් op amp එක නිකන් තියෙන නිසා ඒක මෙන්න මේ විදිහට වෙනම අරන් ඉන්ඩිකේටර් එකක් LED ඉන්ඩිකේටර් එකක් දාලා තියෙනවා. ඉතින් ඕක තමයි ඩයග්‍රෑම් එක. ඒ වගේම ඔයාලට මම කම්පොනන්ට් ගැනත් විස්තර කරා. ඉතින් PCB එක ගැන කතා කරොත් එහෙම මේ තියෙන PCB එක මේකේ ග්‍රවුන්ඩ් ලයින් ටික ඔක්කොම යන්නේ බෝඩ් එකේ. මම මේක ඔයාලට මේ බෝඩ් එක වැඩක් නැහැ ඔයාලට. ඔයාලට ඒකට අවශ්‍ය print එක මම වෙනම දීලා තියෙනවා. ඒ කියන්නේ ඔයාලට තනියම single layer ගහ ගන්න ඕන නම් ඒ වගේම ඔයාලා order කරනවා නම් grab file එකත් මම ඔයාලට දීලා තියෙනවා. ඉතින් ඒ දෙකෙන් ඔයාලට ගන්න පුළුවන්. ඒ වගේම මේකේ මේ components දැන් මෙතන තිබ්බට මම දීලා තියෙන එකේ component print කරලා නැහැ. හැබැයි ඔයාලට මම වෙනම component print කරපු top silk එකක් top layer එකකුත් දීලා තියෙනවා. ඒකෙන් ඔයාලට හරියට components ටික බලා ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ මම හිතනවා ඔයාලා මගේ වීඩියෝ එකෙන් සෑහෙන දෙයක් ඉගෙන ගන්න ඇති කියලා. ඉතින් අලුත් වීඩියෝ තව දෙන්නක් තියෙනවා මේ වගේම දේවල්. ඉතින් මම මේ බක් කන්වර්ටර් එක හදවුවේ පළවෙනි වතාව. කියන්නේ SMPS type එකේ bench power supply එකක් හදවුවේ පළවෙනි වතාව. ඉතින් ඒකෙම සාර්ථකත් වුණා. ඒ වගේම ගොඩක් වාසි හම්බුණා. ඉතින් ඔයාලටත් මම recommend කරන්නේ අර linear type වලට වඩා මේක කල්පැවැත්ම වැඩි ගොඩක්. ඒ නිසා අනිවාර්යයෙන්ම මේකට යන්න බක් කන්වර්ටර් එකක් හදනවා නම් කියන්නේ bench power supply එකක් හදනවා නම්. ඉතින් යාළුවනේ තවත් වීඩියෝ ගොඩක් තියෙනවා. ඒ වගේම ඔයාලගේ මොන හරි ඉල්ලම අදහසක් තියෙනවා නම් ඒකත් ඉල්ලුම් කරන්න අනිවාර්යයෙන් කමෙන්ට් එකක් දාන්න. ඉතින් එහෙනම් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. සුබ දවසක් හැමෝටම.